මේ වීඩියෝ එක ඔයාට හම්බ වුණේ රෑට නම් ඔයා ඇත්තටම ගොඩක් වාසනාවන්තයි. එහෙම නැත්නම් මේ වීඩියෝ එක ඔයා බලන්නේ රෑට වෙන්න ඕනේ. දවල්ට නම් මේ වීඩියෝ එක මග හරින්න, මේක ඔයාට නෙමෙයි. හැබැයි ඔයාට මේ වීඩියෝ එක YouTube එකෙන් ආයි කවදා හරි රෑක පෙන්නුවොත් ඒ කියන්නේ මේක ඔයාට දැනගන්න ලොකුම ලොකු පණිවිඩයක් තියෙනවා කියන එකයි. ඔයා මේ වීඩියෝ එක මොන වගේ මාසෙක මොන වගේ දවසක බැලුවත් කමක් නැහැ. ඔයා මේක බලන කාල සීමාව ඇතුළත ළඟදීම උදා වෙන අමාවක රාත්‍රිය. එහෙම නැත්නම් නිව් මූන් එක ඔයාගේ ජීවිතයට ගොඩාක් විශේෂ වෙන්න යනවා. අධ්‍යාත්මික පැත්තෙන් වගේම විශ්ව නීති අනුව අමාවක රාත්‍රියක් කියන්නේ අපේ බලාපොරොත්තු සිහින සැබෑ කරගන්න විශ්වයට ප්‍රාර්ථනාවන් යවන්න පුළුවන් ප්‍රබලම කාල සීමාවයි. ඉතින් ඔයාට මේ වීඩියෝ එක රෑක හම්බ වුණා නම් ඒක නිකම්ම නිකන් වීඩියෝ එකක් නෙමෙයි. ඒක විශ්වයෙන් ඔයාට ලැබුණු ලොකුම ලොකු ආශිර්වාදයක්. මම මේ පහන අලුතෙන්ම පත්තු කරලා ඔයාගේ බලාපොරොත්තු සැබෑ වෙන්න ප්‍රාර්ථනා කරලයි මේක සූදානම් කරලා තියෙන්නේ. මේ වෙලාවේ හිතාගන්න හැමදේම හරියාවි. ඔයාට අවශ්‍ය හැමදේම ඔයාට ලැබෙන්න නියමිතයි. මගේ ජීවිතේට හැමදේම ලැබෙනවා. මම හැමදේම ජය ගන්නවා කියලා හිතින් ශක්තිමත් වෙන්න. විශේෂයෙන්ම මේ වීඩියෝ එක බලන ඔයා කාන්තාවක් නම් ඔයා මේ දවස්වල පුදුමාකාර විදිහට වාසනාවන්තයි. මට දැනෙන ශක්තීන් අනුව ඔයා මේ වීඩියෝ එක බලන දවසේ ඉඳන් ළඟදීම උදා වෙන ඒ අමාවක දවසට කලින් ඔයාට රෝස මල් සම්බන්ධ මොකක් හරි දෙයක්, ඒ කියන්නේ රෝස පාට ඇඳුමක්, රෝස සුවඳ විලවුන් එකක්, නැත්නම් රෝස මලක් වගේ දෙයක් තෑගි භෝග විදිහට ලැබෙන්න හෝ ඔයා අතින් මිලදී ගැනෙන්න ලොකු ඉඩක් තියෙනවා. ඒක විශ්වය ඔයාට දෙන ලකුණක්. ඔයා ඉන්නේ හරි පාරේ කියලා පෙන්වන්න. ඒ වගේම කොණ්ඩේ වැවෙන්නේ නැතුව කොණ්ඩේ යන ප්‍රශ්න නිසා මානසිකව වද වුණු අයට ළඟදීම ඒවට හොඳ විසඳුම් ලැබිලා ඔයා වෙනදාට වඩා ගොඩක් ලස්සන වෙන්න යනවා. පිරිමි ළමයි මේක බලනවා නම් ඔයාට ළඟදීම ඔයාගේ හිතට ගැලපෙන ආදරණීය සහකාරියක්, එහෙම නැත්නම් ක්‍රෂ් එකක් ලැබෙන්න හෝ ඔයා කැමැත්තෙන් ඉන්න කෙනාගේ හොඳ ප්‍රතිචාරයක් ලැබෙන්න නියමිතයි. ඉදිරි කාලයේදී ඔයා යාළුවොත් එක්ක ගොඩක් සතුටින් කාලය ගත කරනවා වගේම ඔයා අතින් දෙන්නෙකුට ලොකු උදව්වක් සිද්ධ වෙනවා. ඒ අයගේ හදවතින්ම ලැබෙන ප්‍රාර්ථනාවන් ඔයාගේ ජීවිතය වෙනස් කරයි. අනිවාර්යෙන්ම වෙනස් කරනවා. ඔයා මේ දවස්වල අලුත් ජොබ් එකකට ඇප්ලයි කරන්න ඉන්නවා නම් දෙපාරක් හිතන්න එපා. අනිවාර්යෙන්ම ඒක කරන්න. කරන ජොබ් එකේ උසස් වීම් හෝ සල්ලි ලැබෙන අලුත් මාර්ග ළඟදීම පෑදෙනවා. පහුගිය කාලේ නොකරපු වැරදි වලට වැරදිකාරයා වෙලා මිනිස්සු නිසා හිත පිච්චි පිච්චි හිටපු කාලය දැන් ඉවරයි. ඔයා මේ වීඩියෝ එක බලන දවසේ ඉඳන් ඉදිරි මාස 3 ඇතුළත ඔයා නිවැරදි කියලා හැමෝටම ඔප්පු වෙනවා. ඔයාගේ සල්ලි ප්‍රශ්න වලටත් ළඟදීම විසඳුම් ලැබෙනවා. මේ වීඩියෝ එක ඔයාගේ YouTube feed එකට නිකම්ම ආවේ නැහැ. ඔයාගේ වාසනාවන්ත කාලය පටන් ගන්නයි යන්නේ. මම කිසිම ක්‍රමයකින් මේ වීඩියෝ එක මිනිස්සු අතරට යවන්න දඟලන්නේ නැහැ. වාසනාවන්ත අය විතරක් මේක දකීවි. ඉතින් ඔයා මේ වීඩියෝ එක දැක්ක දවස සහ වෙලාව පල්ලෙහැන් කමෙන්ට් කරන්න. මේ දවසේ ඉඳන් ඉදිරි මාස තුනේදී ඔයාගේ ජීවිතේ වෙන වෙනස ඔයාටම බලා ගන්න පුළුවන් වෙයි. මම ඔයාට සුබ පතනවා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. Thank you so much. ඔයාගේ සියලුම ප්‍රාර්ථනාවන් ඉෂ්ට වෙන්න කියලා මම හදවතින්ම සුබ ප්‍රාර්ථනා එක් කරනවා. සුබ රාත්‍රියක්..